ආයුබෝවන් ලංකාදීප ඔන්ලයින් හෙද අරණ තුළින් අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆැටී ලිව කියන රෝගය. ෆැටී ලිව කියලා කියන්නේ අක්මා රෝගයක්. ෆැටී කියලා කියන්නේ අපි දන්නවා මේ තෙල් තැම්පත් වීම තෙල්නේ. එතකොට මේ ෆැටී ලිව කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ අක්මාව තුළ තෙල් තැම්පත් වීම කියන එක. මම හිතන්නේ මේ ෆැටී ලිව කියන රෝගය ගත්තොත් එහෙම වර්තමානයේ මං හිතන්නේ මේක ගොඩක් අයට තියෙනවා. කියන්නේ සාමාන්‍යයෙන් බහුලවම තියෙන රෝගී මොකක්ද කියලා හොයලා බැලුවොත් අපි හැමෝගෙම මේ අක්මාව නරක් වෙලා තියෙනවා. එතන මේ ෆැටී ලිව කියන රෝගය ගොඩක් අයගේ තියෙනවා. එතන ෆැටී ලිව කියන රෝගය අපිට හඳුනා ගන්න අපහසුයි. මොකද මේක මේ අක්මා රෝගය අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ අක්මාව ගොඩක් නරක් වෙච්චා. මේ කියන්නේ මේක අසාධ්‍ය මට්ටමට පත් උනෑම පස්සේ තමයි රෝග ලක්ෂණ පෙන්වන්නේ. එතකන් සාමාන්‍ය රෝග ලක්ෂණ පෙන්වන්නේ නැහැ. එතන මේ අක්මාව කියලා කියන්නේ අපේ ශරීරය තුළ තියෙන ප්‍රබල ඉන්ද්‍රියක්. මෙතෙන්දි තමයි අපි ගන්න ආහාර දිරවන්න පුළුවන්. ඒ කියන්නේ ආහාර දිරවීම, අවශෝෂණය සහ ගබඩා කිරීමට ගොඩක් උදව් කරන ඉන්ද්‍රියක් තමයි අක්මාව කියලා කියන්නේ. ඒ වගේම අක්මාවෙන් කරන තව දෙයක් තමයි අපේ ශරීරයේ විස අයින් කරන එක. එතකොට මේ අපේ ආහාර දිරවීම සහ ආහාර හරහා එන විස පදාර්ථ සහ ආහාර පරිවෘත්තියේදී වෙන විස පදාර්ථ වෙන් කරන්න මේ අක්මාව උදව් කරනවා. නමුත් අපි වර්තමානයේ තුල ගන්න මේ විවිධ රසායනික ද්‍රව්‍ය එකතු වෙන, ඒ කියන්නේ වස විස ප්‍රමුඛ රසායනික ද්‍රව්‍ය එකතු වෙන මේ කෘත්‍රිම ආහාර ක්ෂණික ආහාර රටාව නිසා අපේ අක්මාව ගොඩාක් රෝග තත්ත්වයට පත් වෙලා තියෙනවා. මෙතෙන්දී අපේ අක්මාවේදී අක්මාවේ සාමාන්‍ය තෙල් තැම්පත් වීම කියන එක තියෙනවා. දැන් ඉස්සර අතීතයේ ගත්තොත් මේ අක්මාව රෝගයක් ඇති වෙනවා කියලා කියන්නේ මත්ද්‍රව්‍ය භාවිතා කරන, කියන්නේ මත්පානය කරන අයට. හැබැයි දැන් වර්තමානයේ එවැනිම රෝග ලක්ෂණ තියෙනවා මත්පැන් භාවිතා නොකරන අයට. එහෙනම් මේ අක්මා රෝගයට සාමාන්‍යයෙන් කියනවා නන් ඇල්කොහොලික්, ඒ කියන්නේ මද්‍යසාර නොවන අක්මා රෝගය කියලා. දැන් මේ මද්‍යසාර නොවන අක්මා රෝගය ගොඩාක් කාන්තාවන්ට තියෙනවා. ඒ වගේම වයස් පරතරයක් නැතුව පුංචි දරුවන්ට පවා ලංකාවේ තුලත් තියෙනවා. මේක ලෝකෙ ගත්තත් එහේ මේ රෝගේ හරිම ප්‍රබල රෝගයක්, ඉක්මනින් ව්‍යාප්ති වෙන රෝගයක්. ලෝක සෞඛ්‍ය සංවිධානය කියන්නේ විශේෂයෙන්ම දියවැඩියා සංගමයේ කියන විදිහට ලෝකෙ පුරාම දරුවන්ට වැළඳෙන රෝගයක් විදිහට දැන් හඳුනගෙන තියෙනවා. එහෙනම් ලෝක මේ දියවැඩියා සංගමයේ නිර්මාතෘ පෝල් සිමෙට් මහත්මයා කියන දෙයක් තමයි. ඒ කියන්නේ ලෝකෙම ගත්තොත් එහෙම දරුවන් දෙමාපියන්ට ඉස්සෙල්ලා මිය යන්න පුළුවන් මෙන්න මේ රෝගේ හින්දා. මොකද මේ අක්මාව විනාශ වීමත් එක්ක ලෙඩ ගොඩකට හේතුවක් වෙනවා. මේ අක්මා රෝගය ගත්තොත් එහෙම මේක අධීර කීපයකින් දක්වන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆැටි තැම්ප, ඒ කියන්නේ මේදිය තැම්පත් වීම කියන අවස්ථාව සාමාන්‍යයෙන් ඕනෑම අක්මාවක තියෙන්න පුළුවන් 5%ක් 10%ක් වගේ අතර. ඊට වඩා ප්‍රමාණයක් මේදිය තැම්පත් වෙනවා නම් මේක ෆැටි ලිව කියන තත්ත්වයට පත් වෙන පුළුවන්. සාමාන්‍ය තව දෙයක් තමයි අපේ ශරීරය ගත්තොත් එහෙම මොකක් හරි රෝගයක් නිසා ඒ සෛලවල යම් වෙනස්කමක් තිබ්බොත් ඉක්මනින් මේක යථා තත්ත්වයට පත් කරන්න පුළුවන් අවයවයක් තමයි අක්මාව කියන්නේ. එන මේ අක්මා රෝගය කියන එක සුව කරගන්න පුළුවන් හරිම පහසුවෙන් නිවැරදි විදිහට මේක අවබෝධ කරගත්තා. එතකොට මේ අක්මා රෝගයේ අවස්ථා කීපයකින් සඳහන් කරන්න පුළුවන්. එකක් තමයි ෆැටි ලිව කියන තෙල් තැම්පත් වෙනවා ඒ අක්මා සෛල තුළ. ඊට පස්සේ මේ තෙල් තැම්පත් වීම නිසා අක්මා සෛල වලට යම් හානියක් වුණොත් මේ අක්මා සෛල යථා තත්ත්වයට පත් කරගන්න උත්සාහ කරනවා. හැබැයි මේ හානිය වැඩි වෙන්න මේක ඒ කියන්නේ ඉන්ෆෙක්ට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක ආසාදිත ප්‍රදාහ තත්ත්වයට පත් වෙන්න පුළුවන්. එතන ප්‍රදාහ තත්ත්වයට පත් වුණ අක්මාවක් තව තවත් ප්‍රදාහ තත්ත්වයට පත් වුණොත් මේක ෆයිබ්‍රෝසිස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ෆයිබර් තන්තු තැම්පත් වෙන්න පුළුවන්. එතකොට ඒකත් එක්ක තවත් දුරට මේ ප්‍රදාහ තත්ත්වයේ සහ මේ ෆයිබර්ස් ෆයිබ්‍රෝසිස් වෙන තත්ත්වයට පත් වුණාන් පස්සේ අපි දන්නේ සිරෝසිස් කියන රෝගයේ තත්ත්වයට. ඒ කියන්නේ අක්මාව දරුණු විදිහට ඒ සෛල වෙනස් වීමට භාජනය වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපි දකින දෙයක් තමයි බඩ ඉදිමෙනවා. එතකොට කකුල් ඉදිමෙනවා, මුත්‍රා යන්නේ නැහැ, ඇඟ කහපාට වෙන්න පුළුවන්, ඇස් වගේ ස්ථාන කහපාට වෙන්න පුළුවන්. මේ වගේ අවස්ථාවන් වලට පත් වෙන්න පුළුවන්.
එතකොට දැන් මේ මේ රෝගී තියෙන දැන් මේ ෆැටි ලිවර් කියන රෝගී තියෙන භයානකකම තමයි සිරෝසිස් ඇති වෙන්න ඉස්සෙල්ලා හදවත් රෝග ඇති වෙන්න පුළුවන් මොකද ඒක ජාත්‍යන්තර දියවැඩිය සංගමේ නිර්මාත්තුමා කියන එකක් තමයි විශේෂයෙන්ම ඒ දැන් පරීක්ෂණාත්මක සඳහන් කරන දෙයක් තමයි හදවත් රෝග හැදීමේ ප්‍රවණතාවයක් මේ අක්මාර රෝගයත් එක්ක තියෙන පුළුවන් කියලා. ඒ හින්දා මේ ගැන අපි සැලකිලිමත් විය යුතුයි. එතන මේ අක්මාර රෝග සුව කරන්න බැයිද? පුළුවන්. මේක ප්‍රධානම අපිට ආහාරෙම සුවපත් කරන්න පුළුවන්. ඉස්සලා මේ පෙරද කියන්නේ පෙර සතියෙත් මම සඳහන් කරන්න ඇති මේ ආහාරය කියන එක හරි වැදගත් වෙනවා අපි නිරෝගී තත්ත්වයටපත් වෙන්න. එතන මේ අක්මාව නිරෝගී කරගන්න මොකද අපි කරන්න ඕනේ? මේකෙදි දැන් මම ඉස්සලා කිව්වා අක්මාවේ එක ක්‍රියාවක් තමයි ශාරීරියේ තියෙන විස ටික අයින් කරන එක. එතන සාමාන්‍යයෙන් අක්මාවෙන් විස අයින් කරන්න නම් ඒ අක්මාවට උදව් කරන්න ආහාරයක් අපි දිය යුතුයි. ඒ ආහාරවල තන්තු සහ සුද්‍ර පෝෂක විශේෂයෙන්ම ඛනිජ ලවණ. මේ කියන්නේ මහා පෝෂක නෙමෙයි සුද්‍ර පෝෂක කියලා කියන එක කියන්නේ විටමින් සහ ඛනිජ ලවණ අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම තන්තු සහ විටමින් ඛනිජ ලවණ බහුල ආහාරයක් අපිට දෙන්න පුළුවන් නම් හරිම පහසුවෙන් මේ අක්මා රෝගය සුවපත් කරන්න පුළුවන්. මොකද අපි දකින සායනික අත්දැකීම් වලින් ඒ කියන්නේ සිරෝසිස් දක්වා පත්විච්ච රෝගීන් හිටන් යථා තත්ත්වයට කියන ආපස්සට ගන්න පුළුවන් නිවැරදි ආහාර රටාව ඒගොල්ලෝ භාවිත කරන්න පුළුවන් නම්. එතකොට මේ අක්මා රෝගයට හොඳම ආහාරය තමයි අපිට ගෙදෙද්දි හදා ගන්න පුළුවන් නම් විශේෂයෙන්ම පොල් කිරි වැඩිපුර අපිට එකතු කර ගන්න පුළුවන් නම් අපිට උදව්වක් කරන්න පුළුවන් අපේ ඇඟේ විස ටික අයින් කරන්න අක්මාට උදව්වක් විශේෂ වශයෙන් නිවැරදි විදිහට බ්ලෙන්ඩර් නොකර විශේෂයෙන් මේක කියන්න ඕනේ පොල් ගොඩක් අය හදන්නේ බ්ලෙන්ඩර් කරලා. ඒ කියන්නේ පොල් ගාලා අතේ මිර කරගත්ත පොල් තමයි ගොඩක්ම විස අයින් කිරීමේ යාන්ත්‍රණයට උදව් වෙන්නේ. ඒ හින්දා පොල් කිරි ආහාරට ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මම පෙරදි සඳහන් කරන්න ඇති අපිට පුළුවන් නම් හීනටි හාල් බටපොළල් හාල් මට තමාලු වගේ හාල් වර්ග තුනක්වත් එකතු කරගෙන පොල් කිරි කැඳ එකක්. මෙතන මේ හාල් දැන් ඕන තරම් ගන්න පුළුවන් වෙන සෙල් වලින්. අපිට මිටක් මේ හාල් වර්ග තුනම එකතු කරලා මිටක් දාන්න පුළුවන් නම් ඒත් හොඳයි. ඒකට පොල් කිරි විතරක් දාලා එහෙම නැත්නම් ලුණු කැඳක් කියන එක හදා ගන්න හරිම ලේසි. මේ ලුණු කැඳක් සහ පොල් කිරි කැඳක් දිගට බොන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට අමතරව මේ පාරම්පරික හාල් එකතු කරලා අපිට පුළුවන් හීඹෝ වැටියා කැඳ ටික යකිනාරං කැඳ ටික එතකොට මොඩ කුඩුම්බේ කැඳ ටික පිටවක්ක කැඳ ටිකක් මෙන්න මේ වගේ කොළ එකතු කරලා අපිට කොළ කැඳක් වශයෙන් උනත් හදා ගන්න පුළුවන්. ඒත් එක්කම අපිට පුළුවන් නම් තැඹුම් හොද්දක් භාවිත කරන්න. මේ තැඹුම් හොද්දක් භාවිත කිරීමේදී විශේෂයෙන්ම කිය යුතු දෙයක් තමයි තැඹුම් හොද්ද සාමාන්‍ය වට්ටෝරු වෙනස් වෙනවා. සමහරට ප්‍රදේශ අනුව වෙනස් වෙන්න පුළුවන්. සමහර අත්දැකීම් අනුව වෙනස් වෙන්න පුළුවන්. හැබැයි විශේෂයෙන් මතක් කළ යුතු දෙයක් තියෙනවා. සායනිකව අපි ගත්ත අත්දැකීම තැඹුම් හොද්ද හදනකොට ඔගොල්ලෝ ඉඟුරු දාන්න එපා. ඉඟුරු දැම්මොත් එහෙම අක්මාවට වෙන හානිය වැඩි වෙනවා. සාමාන්‍යයෙන් මොකද අපි එච්චර වසක් කනවා අපි නොදැනුවත්ම අපි ආහාර බත් වේල ගත්තොත් එහෙම ඒකේ වස අපිට නිම කරන්න බැරි තරම් වසක් අපි ගන්නවා. එතකොට මේ ගන්න බැරලෝ විශේෂයෙන්ම මේ රසායනික පොහොර වර්ග එතකොට මේ වල්නාශක කෘමිනාශක සහ ආහාර කල් තබා ගන්නට යොදන රසායනික ද්‍රව්‍ය නිසා රසදිය එතකොට කැඩ්මියම් ආසනික් වැනි බැරලෝහ මේ ආහාරවල තියෙනවා. ඒක පරීක්ෂණාත්මකව සඳහන් කරලා තියෙනවා සමහර පරීක්ෂණ පත්‍රිකා තුළ. එතකොට මෙන්න මේ ආහාර සහ මෙන්න මේ විස පදාර්ථ සහ මෙන්න මේ ඉඟුරුත් එක්ක එකතු වෙලා තවත් රසායනික සංඝටක හැදිලා අක්මාව තව දුරටත් රෝග තත්ත්ව උස්සන්න වෙන්න පුළුවන්. ඒ හින්දා ආරාධනා කරනවා පුළුවන් තරම් ඉඟුරු වලින් ඈත් වෙන්න මේ කාලේ. මේ ඉඟුරු වල තියෙන වැරද්දක් නෙමෙයි අපි එච්චර වසක් කන හින්දා. අපිට පුළුවන් ඕනනම් තැඹුම් හොදි වට්ටෝරුවක් දෙන්න. ඒ වට්ටෝරුව අපි යෝජනා කරනවා ඕනෑම ලෙඩකට සතියේ දවස් තුනක් ඕනෑම කෙනෙක් ගෙදර ඉන්න ඕනෑම කෙනෙකුට බොන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. විශේෂයෙන්ම දරුවන්ට හිටන් මේක තැඹුම් හොද්දක් දෙන්න පුළුවන් නම් සමහර දරුවෝ තැඹුම් හොදි ගන්න නැතුව ඇති. නමුත් අපිට පුළුවන් නම් තැඹුම් හොද්ද බත් එකට චුට්ටක් එකතු කරලා දෙන්න. ඒ කියන්නේ බත් කනකොට හොද්දක් වශයෙන් හරි දාලා දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒකත් ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ වට්ටෝරු අපිට දෙන්න පුළුවනි. එතකොට මේ අක්මා රෝගයට තව හොඳම දෙයක් තමයි ඕලු හාල්.
ඔවුල් හාල කියන එක අක්මා රෝගය නසන්න පුළුවන් හොඳම ආහාරයක්. ඕලු කියන එක අපිට ඕලු ඇටවලින් ගන්න කැඳක් වශයෙන් හදාගන්න පුළුවන්. ඒක බතක් වගේ හදාගන්න පුළුවන්. හරිම ලේසි කැඳ හදාගන්න ඕලු හාල් කැඳ කියන්නේ. අක්මාවෙන් සයිම යථා තත්ත්වයට පත් කරන්න පුළුවන් හොඳම ආහාරයක්. ඊට අමතරව අපිට පුළුවන් නම් ධාන්‍ය වශයෙන් කුරක්කන්, තනහල්, මිනේරි, කුදර, එතකොට මේ මුං ඇට කියන එකත් ගොඩාක් හොඳ දෙයක් අක්මාවට. මුං ඇට, තල සහ උඳු මෙන්න මේ වගේ දේවල් වැඩිපුර එකතු කරගන්න පුළුවන් නම් ආහාර වේලට ගොඩක්ම හොඳයි. උඳු ගැන කතා කරන්නම ඕනේ. මොකද උඳු කියලා කියන එක අපි පුළුවන් නම් අර නිවුඩ තියෙන එක, කියන්නේ අර කළු පාට පොත්ත තියෙන උඳු ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතෙන්දි කියන්නේ අපේ හෝමෝන පද්ධතියට ලොකු උදව්වක් කරනවා මේ උඳු ආහාර ගන්නවා නම්. ඒකත් උදව්වක් වෙනවා ඇත්තටම අක්මාව නිරෝගී කරන්න. එතකොට මේ අක්මාව නිරෝගී කරන්න මේ කියන ආහාර ගෙදෙද්දි හදාගන්න පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් පාන වර්ග ගත්තොත් අපිට පුළුවන් නම් ගෙදෙද්දි අපි ඉස්සර පානය කරපු අය රණවරා ටිකක්, රණවරා කියන ගොඩක් හොඳ දෙයක්, ඉරමුසු ටිකක්, පොල්පලා, නීරමුල්ලිය, මෙන්න මේ වගේ පාන ටිකක් එකතු කරගන්න පුළුවන් නම් අට්ටික්ක පානය, එහෙම නැත්නම් පේර දළු ටිකක් තම්බලා බොන්න පුළුවන් නම් මෙන්න මේ වගේ දේවල් ගෙදෙද්දි හදාගන්න පුළුවන්. ඒවා ඒ වගේ වලින් ගොඩක් ඇඟි විස අයින් කරන්න පුළුවන්. පේර දළු කියන එක මම හිතන්නේ ඕනෑම ගෙදරක තියෙන දෙයක්. අපිට එකතු කරගන්න පුළුවන් නම් ඒක හොඳයි තම්බලා බොන්න. ඒකෙන්දී ගොඩාක් අපේ තියෙන විස පදාර්ථ අයින් කිරීමට ඒක උදව් වෙනවා. ඊට අමතරව කොත්තමල්ලි සූදුරු වගේ දෙයක් කබල බැදලා තියලා බොන්න පුළුවන්. ඒ වගේ දේවල් සහ අර මම කියපු විදිහට තැඹුම් හොද්ද සහ විශේෂයෙන්ම සලකන්න ඕනේ අනවශ්‍ය විදිහට තුන පහ පාවිච්චි කිරීම නවත්විය යුතුයි. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් එහෙම දැන් සමහර අය සුදු ලුණු වැඩිපුර ගන්නවා. ඒක හොඳයි කියලා. කුරුඳු අමතර වැඩිපුර ගන්නවා. එහෙම හොඳ නැහැ. ඒ කියන්නේ අනුපාතයක් වශයෙන් තමයි අපි මේ කුළුපොඩු පාවිච්චි කරන්න ඕනේ. එහෙනම් දැන් සමහර තැන්වලදී අපිට කියනවා සුදු ලුණු මෙන්න මේ ගුණය තිබ්බහම මේගොල්ලෝ කරන්නේ ගොඩක් අය සුදු ලුණු වැඩිපුර ගන්නවා. නමුත් සුදු ලුණු කුරුඳු කියන එක සාමාන්‍ය ව්‍යංජනයකට දාන ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත්. ඒ වගේ අමතර වැඩිපුර ගන්න එපා. ඒකත් අක්මාවට එච්චර හිතකර නැහැ. ඒ හින්දා කිව්වේ පුළුවන් තරම් තැඹ හොද්ද භාවිතා කරන්න. ඒ තුළින් පුළුවන් අක්මා රෝග සුවපත් කරන්න. ඉතින් ඒ වගේ ආහාර පුළුවන් තරම් ඕගොල්ලෝ එකතු කරගත්තත් මං හිතන්නේ ගෙදරදෙම ඉඳන් ප්‍රතිකාරයක් නොකර මේ ආහාර රටාවලින්ම මේ අක්මා රෝගේ සුවපත් කරගන්න පුළුවන්. මොකද මේ අක්මාව සෛල ගත්තොත් ඉක්මනින්ම යථා තත්ත්වයට පත් කරන්න පුළුවන් අපි දෙන උදව්. එනං ආරාධනා කරනවා පුළුවන් තරම් මෙවැනි ආහාරවලට ඔගොල්ලෝ එකතු වෙන්න.